හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි මුලින්ම මේ Bitcoin dominance chart එක බලමු. ඒකේ අපි කතා කරපු විදිහටම තමයි price එක move උනේ. ඒ කියන්නේ පොඩි වෙනස්කම් තිබුණා. ඒ කියන්නේ හරීම trend line වල නැත්නම් හරීම points වලින් react කරේ නැතු වුණාට ඒ area එකෙන් price එක react කරන්න ගොඩක් වෙලාට උත්සාහ කරා. ඔයාලට පේනදී අපි අඳගත්තු trend line එක මේ වගේ අපි කියන්නේ අපි බැලුවොත් එහෙනම් parallel channel එකක් අපි අඳගත්තා මේ විදිහට. එතුරට පේන එකේ මේ පොයින්ට් දෙක යා කරලා අපි යනගත්තේ ඒකේ උඩ පොයින්ට් එක පොඩ උඩට ගියා කැනල එකක්. නමුත් ඒ ඒරියා එක හැම වෙලේම මම කියනවා මේ අපි අන්දිර ට්‍රෙන්ඩ් ලයින් මේවා ඒරියාස් රයිට්. හරියටම දශම ස්ථානට එහෙම හිතන්න අමාරුයි. එහෙම ගොඩක් වෙලාට වෙන අවස්ථා තියෙනවා. දැන් මම උනත් කියනවා මේ වීක් එක හරියට මෙතෙන්ද ගියා කියලා. නමුත් ඒ ඒරියා එක තමයි අපි කන්සිඩර් කරන්න ඕනේ රයිට්. ඒතකොට මේ ඒරියා එකේ මුඩට ගියා ප්‍රයිස් එක. නමුත් ඔයාලට පේනවා එතන රිජෙක්ෂන් එකක් මේ හරියටම ආවේ නැතත් ඔයාලට පේනවා ප්‍රයිස් එක මේ ඒරියා එකට රියැක්ට් කරලා තියෙනවා. ඒතකොට අපි හිතපු විදිහට වැඩ කරලා තියෙනවා රියැක්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ ඕල් කොයින් අප් වේද බිට්කොයින් එක තැන තියලා නැත්නම් ඕල් කොයින් එක තැන තියදී බිට්කොයින් ඩම්ප් වේද මම කලින් මේවා කියලා තියෙනවා. ඒ කියන්නේ මාකට් කැප් එක අඩු වෙනවා කියන්නේ මේ ඕල් කොයින් අප් වෙනවා කියන එකම විතරක් නෙවෙයිනේ රයිට්. ඔයාලා ඒක දන්නවා ඇති කියලා මම හිතනවා මම කලින් කතා කරලා තියෙනවා. එතකොට දැන් මෙතන මේ ලෙවල් එකට ආයෙ ඩ්‍රොප් වෙන්න පුළුවන් අපි කතා කරපු විදිහට. හරි. එතකොට දැන් මේ ලොකු පැරලල් channel එකක් තියෙනවා ඔයාලා දන්නා මෙන්න මේ විදිහට. එතකොට මේකේ මම එදා කතා කරා ඇත්තටම dominance chart එක නේද? මීට දවස් 3-4කට කලින් වීඩියෝ එක. මේක මේ හරිය රිජෙක්ට් කරලා පහළට එන්න පුළුවන්. ආයෙ කල උඩට යන්න පුළුවන්. මේකෙදි price එක වෙනස් වෙන විදිහ ඇත්තටම මම කතා කරා. ආයෙ ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. අපි Bitcoin chart එක බලමු. right Bitcoin එකේදී ඔයාලට පේනවා මෙන්න මේ අපි කතා කරපු trend line එකෙන් price එක up වෙලා තියෙනවා. right මේක ඇත්තටම මේක 73 range එකට ගියොත් එහෙනම් මගේ position එකේ මම half විතර අයින් කර ගන්නවා මෙන්න මේ range එකෙන්. ඒ කියන්නේ 72 73 range එකෙන් half අයින් කරන්න මම consider කරනවා. නමුත් ඔයාලා තියෙන මගේ ඒ කියන්නේ මම overall expect කරන්නේ price එක මෙතන කියලා ආයේ මෙහෙම හැරෙයි කියලා. මෙහෙමයි ගොඩක් දෙනෙක් අහලා තිබ්බා Bitcoin එක මොනවා වේද US election එකෙන් පස්සේ සමහර අය තිබ්බා ස්පොට් එකේ buy කරන්න හොඳයිද දැන් මේ දවස්වල නැත්තම් ඉලෙක්ෂන් එකෙන් පස්සේ buy කරනවද නැත්තම් loan position වලට අපි ඉලෙක්ෂන් එකෙන් පස්සේ enter වෙනවද එතකොට මොකද ඉලෙක්ෂන් එකෙත් එක ලොකු drop එකක් පහළට ගිහිලා ආය up වෙන්න පුළුවන් කියන එක ඒක හරි. ඒ කියන්නේ මොකද ඉලෙක්ෂන් එකෙන් පස්සේ ගොඩක් අය හිතනවා බුල් රන් එක පටන් ගනී මාකට් එක දිගට අප් වෙයි කියලා. නමුත් එහෙම හිතන් ඉන්න වෙලාවට ගොඩක් වෙලාට අපි දකින දෙයක් තමයි මාකට් එක ලොකු කරෙක්ෂන් එකක් ඇවිල්ලා කට්ටියව නිකන් අර බෙයා ට්‍රැප් කරලා මාකට් එක අප් වෙන අවස්ථා තමයි ගොඩක් වැඩි. ඒක ඕනම නිවුස් එක එහෙම වෙන්න පුළුවන්. sell the news කියලා තියෙනවනේ right. sell the news event එකකින් right ඒ කියන්නේ news ඒ කියන්නේ event එක එන්න කලින් කට්ටිය buy කරන whales-ලා event එක එනකොට ඡන්දෙදි හරියම Trump win කරන කට්ටිය sell කරලා එතකොට price එක ගොඩක් drop වෙන්න පුළුවන්. එතකොට මෙහෙමයි දැන් overall ගත්තොත් එහෙම ඕනම ඒ කියන්නේ stock market හරි forex හරි ඕනම market එක අපි stock market කතා කරමුකෝ right. ඉන්වෙස්ටර්ස්ලා ඒ කියන්නේ පහුගිය අවුරුදු 50 60 විතර රිසර්ච් කරලා ඒ කියන්නේ data analyze කරාට පස්සේ කිසිම ඉන්වෙස්ටර් කෙනෙකුට හරියට මාකට් එක ප්‍රෙඩික්ට් කරන්න නැත්නම් මාකට් එක ටයිමින් කරලා ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වෙලා නැහැ. මේක හරි වැදගත්. ඒ කියන්නේ අපි බැලුවොත් එහෙම US stock market වල ඉන්වෙස්ට් කරන කියන්නේ hedge fund හරි ඕනම right ආයතන ගත්තොත් එහෙම ඒවා ඇනලයිස් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක ප්‍රසිද්ධ කියමනක් right අපිට හුරු නැතුණාට කියන්නේ මාකට් එක ටයිම් කරන්න යන්න එපා කියන එක. ඒ කියන්නේ මාකට් එක ටයිම් කරලා ඒ කියන්නේ හරියටම බොටම් එක හරියටම අප් ට්‍රෙන්ඩ් එක ගිහලා හරියටම টොප් එක අල්ලගෙන මාකට් එක යටින් බයි කරලා උඩින් සෙල් කරනවා කියන එක මාකට් එක හරියට ටයිම් කරන්න ගියොත් අපි මේ ගේම් එකෙන් පරාද වෙනවා. තේරුණාද? එතකොට මාකට් එක ටයිම් කරන්න උත්සාහ කරන්න එපා. US ඉලෙක්ෂන් එකෙන් පස්සේ මොනවද වෙන්නේ කියන එක ඒ නිවුස් එක නැත්නම් ඒ ඉවෙන්ට් එක වටා ඔයාගේ ට්‍රේඩ්ස් හදා ගන්න උත්සාහ කරන්න එපා. අපි උත්සාහ කරන්නේ swing tradersලා විදිහට අපි technical tradersලා විදිහට අපි උපරිම උත්සාහ කරන්නේ chart එකට අනුව technically අපි decision ගන්න. එතකොට ගොඩක් වෙලාට ඔය bias එකතු වෙලා නැත්නම් අපේ decision වලට affect වෙන එක අඩුයි. ඒ කියන්නේ strategy නැත්නම් අපි technically ගන්න තීරණයක කියන්නේ අපි strategy එකට යනකොට ඒකට ඔය පිටින් එන සාධක කල්පනා කරන්න ගියාට පස්සේ අපි bias වෙනවා. ඒ කියන්නේ අපේ ස්ට්‍රැටජි එක අපේ ටෙක්නිකල් එක අපි අරක මත يعني ඩිසිෂන් ගන්න උත්සාහ කරනවා. එතකොට අපිට වැරදෙන්න පුළුවන්. එතකොට අපි බලන්න ඕනේ ටෙක්නිකලි Bitcoin එකද මොකද වෙන්න පුළුවන්. right
ඡන්දයෙන් පස්සේ හෝ ඡන්දයෙන් කලින් හෝ ට්‍රම්ප් දිනුවා හරි කොහොම හරි අපි බලන්න ඕනේ මේක ටෙක්නිකලි වෙන්න පුළුවන් මොනවාද කියලා. මොන දේ වුණත් මොන නිවුස් එක ආවත් මොන දේ වුණත් මාකට් එක ටෙක්නිකලි යම්තාක් දුරකට හරි ලොකු ක්‍රයිසිස් එකක් ඇවිල්ලා වර්ල්ඩ් වෝ එකක් ඇවිල්ලා ප්‍රශ්න වුණොත් ඇරෙන්න මාකට් එක ගොඩක් විට මේ ටෙක්නිකල් ලෙවල්ස් වලට රෙස්පෙක්ට් කරනවා. ඒතර අපේ ලෙවල්ස් තියෙන ප්‍රයිස් එක අප් වුණොත් අපි උඩින් සෙල් කරනවා, ඩ්‍රොප් වුණොත් අපි ඇඩ් කරන ලෙවල්ස් තියෙනවා. ඒතර ගොඩක්ම ඩ්‍රොප් වෙන්න පුළුවන් ලෙවල්ස් උත් අපි දන්නවා $49,000 වගේ ප්‍රයිස් එක යන්න පුළුවන් උඩරිම. ඊට පස්සේ ඉතින් 36000 රයිට් ඒව ගැන අපි කතා කරමු. ඒ කියන්නේ 49000 බ්‍රේක් කරන් ගොත් තව පහළට 44000 එහෙම ලෙවල්ස් වල සපෝට්ස් ගන්න පුළුවන්. උඩරිම යන්න පුළුවන් 36000ට. ඒ ඩ්‍රොප් වෙන්න පුළුවන් ලොකුම කරෙක්ෂන් එක ආවත්. ඉතින් ඕක හිතේ තියාගෙන අපිට ට්‍රේඩ් එක ප්ලෑන් කරන්න පුළුවන්. එතකොට දැන් ස්පොට් එකේ බයි කරපු අයට බයි කරන්න හිතන් ඉන්න අයට කියන්න ඕනේ කිසිම වෙලාවක ටයිමින් කරන්න උත්සාහ කරන්න එපා. දැන් කට්ටිය බලන් ඉන්නවා ලොකු ඩ්‍රොප් එකක් එනවනේ ඉලෙක්ෂන් එකත් එක්ක. ඒ ඩ්‍රොප් එකේදී මම ස්පොට් එකේ බිට්කොයින් බයි කරනවා. ඒක කවදාවත් හරියන්නේ නැහැ. රයිට් අපි හැම වෙලේම බලන්න ඕනේ ඒක මෙහෙමයි රයිට් ට්‍රේඩින් වල ඉන්වෙස්ටිං වල ටෙක්නිකල් කාරණා ඔය ටයිමින් මාකට් ටයිමින් එක නිවුස් වලට ට්‍රේඩ් බයි කරන එක ඔය සේරම 10% විතර තමයි ඔයාගේ කියන්නේ ප්‍රොෆිට් එක කොහොමද කියන්නේ ඒකේ සාර්ථකත්වය රඳා පවතින 10% විතර තමයි එෆෙක්ට් එකක් වෙන්නේ ඔය වගේ 90% එෆෙක්ට් එක වෙන්නේ මොකෙන්ද දන්නවද මොකෙන්ද කැපිටල් එක මැනේජ් කිරීමයි රිස්ක් එක මැනේජ් කිරීමයි මත මේක හරිය වැදගත් මේක කොතෙන්න ගියත් එහෙමයි VC ෆන්ඩ් එකකට hedge ෆන්ඩ් එකකට ගියත් ඒ හැමෝම කරන්නේ first thing capital management risk management ඊට පස්සේ තමයි ඔය නිවුස් පස්සේ යන්නේ එතකොට රිසර්ච් කරලා ඔය ටෙක්නිකල් ඇනලිස්ට්ලා කරන දේවල් ඒ සේරම එයාලා ඩිසයිඩ් කරන්නේ hedge fund එකක් වුණත් අර දෙක මැනේජ් කරලා diversification risk management එකයි ඊට පස්සේ මේ capital management කියන එක diversify කරන්න ඕනේ right එතකොට දැන් අපි මේක අසරේ ගන්න දැන් අපි VC නැත්නම් venture capital එකක් ගත්තොත් venture capital කියන එක මම හිතනවා දන්නවා ඇති කියලා අපි හිතන්න ඕනේ එහෙම right මේ ලංකාවේ තුල ඉඳගෙන අපි මේ දවසට ඩොලර් ගාණක් හොයන එහෙම ඒවා නෙමෙයි කතා කරන්න ඕනේ අපි කතා කරන්නේ ලෝකෙ බිලියනර්ස්ලා හිතන විදිහේ hedge fund බිලියනර් මිලියන් ඩොලර්ස් අඩු කියන්නේ hedge fund හිතන විදිහ venture capital හිතන විදිහ කියවලා බලන්න YouTube videos බලන්න නිකන් ඉන්න එකේ වරම්මනම් බලන්න නැතුව Y Combinator බලන්න right Y Combinator එක කොහොමද හැදුවේ යාළගේ strategies මොනවාද යාළා අලුත් project කොහොමද නැත්නම් අලුත් Y Combinator එක ඇත්තටම යා table ඒතර හැම එකම යාළා මුල් investors ලා ඒතර යාළගේ videos බලන්න YouTube එකේ ඒතර තියෙනවා යාළගේ concept එක යා invest කරන්න කොහොමද කියන එක ඒක අපිට හරියම වැදගත් right අපි investors ලා විදිහට අපි traders ලා විදිහට අපි කියන සල්ලිත් එක්කන අපි ඉන්නේ ඒතර යාළා හිතන විදිහ අපි හිතන විදිහ වෙනස් වෙන්න බෑ යාළා හිතන විදිහ අපි හිතන විදිහ සමාන වෙන්න ඕනේ ඒතර යාළා කැපිටල් එක මැනේජ් කරන්න කොහොමද යා රිස්ක් එක මැනේජ් කරන්න කොහොමද මේ සේරම බලන්න ඕනේ නේ ඒතර මම කියන්නේ දැන් ට්‍රේඩ් එක නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එක ස්පොට් එකේ බයි කරනවා හෝ මේකේ ලොන් ට්‍රේඩ් එක කියන්නේ ෆියුචර් කරනවා හරි ඒව ටෙක්නිකල් කාරණා ඒවා මතක ඒවා රඳාපවතින 10%ක් වගේ තමයි 90%ක්ම රඳාපවතින කැපිටල් එක මැනේජ් කිරීම රිස්ක් එක මැනේජ් කිරීම ඒතර කොහොමද දැන් අපි මෙතන කැපිටල් එක මැනේජ් කරනවා ස්පොට් එකේ බයි කරන්න ඉන්න කෙනා නම් බිට්කොයින් ලොන් ටර්ම් තව අවුරුදු 5ක් බිට්කොයින් තියාගෙන ඉන්න කෙනා තියාගෙන ඒ කියන්නේ බිට්කොයින් ලොන් ටර්ම් හෝල්ඩ් කරන්න බලන ඉන්න කෙනා ඔයා මොකද දැන් කරන්න ඕනේ එතකොට දැන් ඔයා හිතන ලොකු ඩිප් එකක් ඇවිල්ලා මාකට් එක අප් වෙයි ඊට පස්සේ මම ලොකු ඩිප් එකේදී බයි කරනවා කියලා හරිද ඔයා ඔහොම හිතන් ඉන්නකොට රයිට් ඔයාගේ සිතුවිලි හැදෙන්නේ දැන් මාකට් එක මෙතනින් ඇවිල්ලා ඔන්න රිජෙක්ෂන් එක කියලා පහට මෙහෙම අර වෝටර්ෆෝල් එකක් වගේ ඔහොම වැටෙනකොට ලොකු රෙඩ් කැන්ඩල් ඔයා බයි කරනවද අනේ නෑ ඔයා බයි කරන්නේ නෑ මම ඕනොට්ටුවක් දානවා ඔයා බයි කරන්නේ right මොකද බය හිතෙනවා right YouTube videos වල කතා කරන Bitcoin ඉවරයි මේ president දැන් ආයෙ ඔහොම කතා තමයි එන්නේ කලින් Trump කීවේ කැමති කියලා දැන් කියනවලු එයා කැමති නෑ කියලා ඔහොම නිවස් අනිත් පැත්ත හැරෙනවා right ඒතර ඔහොම waterfall එක වගේ වැටෙනකොට ඔයා බයි කරන්නේ නෑ අම්මෝ කියලා තියෙන ටිකක් සෙල් කරන එක තමයි ඔයා කරන්නේ මේක තමයි human nature එක right ඒතකොට මෙතෙන්දි කවුරුත් එකපාර කැනල් 3කින් මෙහෙම drop වුණා මෙතෙන්දි කවුරුත් බයි කරන්නේ නෑ හැබැයි අපි බයි කරනවා ඇයි අපි බයි කරන්නේ කවුරුත් බයි කරන්නේ නැහැ කියලා මගේ ට්‍රේඩර්ස්ලා බයි කරන්නේ නැහැ. නමුත් අපි බයි කරනවා. ඒ බයි කරන්නේ. මේක අපේ ප්‍රී ඩිටර්මයින් ලෙවල් එකක්. මේක ට්‍රම්ප් මොනවා කිව්වත් අපිට අදාළ නැහැ. අපි මෙතන ටෙක්නිකලි ගත්ත තීරණයක් තියෙනවා. අපි 49000 ලෝන් එකට එන්ට් වෙනවා නැත්නම් ඇඩ් කරනවා ස්පොට් එකේ බයි කරනවා එච්චරයි.
right. එතන මේ ටෙක්නිකල් තීරණය ගත්තාම මොකද වෙන්නේ? අපි ඉමෝෂනලි මේකට ඇටච් වෙලා නැහැ. මෙතනදී මම බයි කරනවා right. sorry 60000 54000 49000. එතකොට මේක ටෙක්නිකලි අපි ගත්ත ඩිසිෂන් එක. මේක ඉමෝෂනලි අපි මේකට ඇටච් වෙලා නැහැ right. එතකොට අපි ඉමෝෂන්ස් නැතුව අපි නිකන් රොබෝ කෙනෙක් වගේ තමයි මේ ඩිසිෂන් ගන්න. right. එතකොට මං කියන්නේ දැන් එතකොට මොකද කරන්න ඕනේ right. දැන් ඔයා කරන්න ඕනේ DCA කරන එක. ඩොලර් කොස්ට් ඇවරේජ් කරන එක වයිස් ස්පොට් බයි කරනවා නම්. ඒක තමයි එකම විසඳුම. වෙන කිසිම විසඳුමක් නැහැ මෙතෙන්දී. එකම විසඳුම මොකද්ද? ඔයා ඩොලර් 10000ක ඉන්වෙස්ට් කරන්න හිතන් ඉන්නවා බිට්කොයින් එක ලෝන් ටර්ම් අවුරුදු 5ක් 10ක් 15ක් 20ක් හෝල්ඩ් කරලා ඔයාගේ ඊළඟ පරම්පරාවට දෙන්න හිතන් ඉන්නවා නම් බිට්කොයින් ටිකක් බයි කරලා. මොකද තව අවුරුදු 20ක් යනකොට බිට්කොයින් බයි කරන්න බැරි වෙයි ලංකාවේ අයට. $1 මිලියන විතර ගියොත් එහෙම අපහසු වෙන්නේ බයි කරන්න බිට්කොයින් එක. එතකොට දැන් ඔයාට බිට්කොයින් බයි කරලා ඊළඟ ජෙනරේෂන් එකේට ඔයාගේ දෙන්නවා හිතන් ඉන්නවනේ ඔයා දැන් මොකද කරන්න ඕනේ? ඔයා DCA කරන්න ඕනේ. ඔයාට මේ ප්‍රයිස් එක අදාළ නැහැ. මෙතන තියෙන ප්‍රයිස් එක නේද? ඒ ප්‍රයිස් එක ඔයාට අදාළ නැහැ. right? ඒ ප්‍රයිස් එක ඩොලර් ලක්ෂයට ලක්ෂ 5ද right 50000ට 60000ට ඔයාට අදාළ නැහැ. ඔයාට අදාළ මේ ලෙවල් එක විතරයි. right? එතකොට මේ ලෙවල් එකෙන් DCA කරන්න පටන් ගන්නවා 67000න් බයි කරනවා. ඊට පස්සේ මෙතන 65000න් right 62000න් right 59000න් 54000 49000 සමාන ප්‍රමාණ වලින් නොවෙන්න පුළුවන්. ඒක ඔයාගේ රිස්ක් එකත් එක්ක ඔයා ප්ලෑන් එකත් එක්ක වෙනස් කරගන්න පුළුවන්. මෙතන ඩොලර් 10000ක් තියෙනවා නම් මෙතන 500කින් පටන් ගන්න පුළුවන්. මෙතන තව 500ක් ඊට පස්සේ 1000ක් 2000ක් right අනේ විදිහට ඒ කියන්නේ 1000ක් ඊට පස්සේ තව 2000 3000ම දාලා පහලෙන් ඩොලර් 49000 වෙනකොට ඩොලර් 10000ම ඉවර වෙන විදිහට හරි ඩොලර් 8000ක් 7000ක් විතර ඉවර වෙන විදිහට හරි බයි කරන්න වාට එක හදා ගන්න පුළුවන්. ඒක තමයි එකම විසඳුම. වෙන කිසිම විසඳුමක් නැහැ. right. එතකොට දැන් අපි ලෝන් ට්‍රේඩ් එකට මම එන්ට් උනේ ඇයි? මම මෙතනින් එක්සිට් වුණා. right. ආයේ මේ ලෙවල් එකකින් අපි එන්ට් වුණා. 55800. අනිවාර්යයෙන් පහ ඩ්‍රොප් වුණොත් ඇඩ් කරන්න බලාගන්න. අප් වුණොත් ප්‍රොෆිට් ගන්න බලාගන්න. right. ඒ ප්ලෑන් එක හිතේ තියාගෙන ඒ කැපිටල් එක මැනේජ් කරලා තමයි එන්ට් උනේ. මේ ගේම් එක වින් කරන් තියෙන එකම දේ right. මේ ගේම් එක අපිට වින් කරන්න පුළුවන්නේ ඔය ක්‍රමයෙන් විතරමයි. හරිද? වෙන කිසිම ක්‍රමයකින් නෙමෙයි. ඔය ක්‍රමේ තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මේක මම ඔය කොච්චර කිව්වත් ඔක හරි අපහසුයි. ඉතින් මේ කරන්න ඇත්තටම ප්‍රැක්ටිකලි මාකට් එක ඩ්‍රොප් වෙනකොට මාකට් එක අප් වෙනකොට අපි ඉමෝෂනල් වලට ඇටච් වෙනවා ඉතින් right. ඉතින් ඒක නැති කරලා පුළුවන් තරම් අපිට ට්‍රේඩ් කරන්න පුළුවන් නම් හොඳ ගමනක් යන්න පුළුවන් right.